ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක් ඔබ විශ්වසනීයම පුවත් කාටත් කලින් රටට කියන ස්වාධින් රූපවාහිනී ප්‍රධාන ප්‍රවෘත්ති සමග ප්‍රථමයෙන් දවසන සුම්කල පුවත් සිරස්පල ජිනීවා බෙන්න පොලිස් පරීක්ෂක නිශාන්ත සුනන්දලා එක්ක කොටි නැටුමකට සැරසෙයි මිත්‍යාවේ ආවේශයෙන් දැරියකට දිවි අහිමි වෙයි යක්ෂා රූඩයක් මවත් පොලිස් දැලේ සිසුන් 6,22,000ක් සෞඛ්‍ය ආරක්ෂිතව සාමාන්‍ය පෙළට උත්තර ලියන්න සූදානමින් ඇස්ට්‍රාසිනිකා වටපුරා යද්දී හුදකලා තැන් කිහිපයක්ම හුදකලාවෙන් නිදහස් කොරෝනා පුකුරේ ඊයේ වැඩිම වාර්තාව රත්නපුරේ युगांति मेधवस्वल अपे रटेत लोके पुरामत वेडिम अवधाने युमेलातीने जिनीवा वलट मानव हिमिकाम काउंसिले दिहावट श्रीलंका वटे रहिव मानव हिमिकाम कुमसारिस्वरी इदिरिपत करपु वार्ताव मेवन कुट संशोधने करन्नत पियवरा रंतियनवा ओसान අපට විරුද්ධව නැගුණු ඒ යෝජනාවලට රටවල් 21ක් අපට සහයෝගය පළ කළා. විරුද්ධ උනේ රටවල් 15ක් විතරයි. හැබැයි තත්වය එහෙම තියේදී ශ්‍රී ලංකාවෙන් ඇවිල්ලා ජිනීවාවල වින්න අපේම සමහර අය බෞපිමට එරෙහිව උද්ඝෝෂණත් සංවිධානය කරනවා. මේකට පහුගිය කාලේ රටින් පැන්න පොලිස් පරීක්ෂකවරයෙකුත් නායකත්වය දෙනවා කියලයි ආරංචිය. जिनीवा मानव हिमिकम काउंसिले 46वन सेसिवारेट इदिरिपत कल श्रीलंकावट एरहि वार्तावट अदाल वेनस्कम सिदुकर सती तुनक एतुलत काउंसिले वेत इदिरिपत कन बव एक्सा जातिनगे नियोज्य मानव हिमिकम कोमसारिस्वरिय संधान करनवा अदाल वार्तावे निर्देशयान क्रियात्मक किरीम पिलिबंद काल रामुवक संबंधेंद मानव हिमिकम काउंसिले अवधान यमु एति बवई वार्तावन्ने इम वार्ताव संबंधेन मानव हिमिकम काउंसिले साकाचावट बहजने अवस्थावेदी श्रीलंकावट रटवल विसी एकक सहयोगे हिम्यूना वार्तावट सहयोगे हिम्यूये रटवल पहलवक पमनाय अदाल वार्तावट संशोधन इदिरिपत्क नमुआवेन श्रीलंकावट सहयोगे दक्वन रटवल ही आकल्प विनस्किरीम संधा सति तुनक काल्याग्यन अति बवटाय विदेश विश्लेषकयन सेकपाल करन्ने राज्य नोवन संविधान सह एलटीटी डायस्पोराव श्रीलंकाव पिलिबंद असत्य चोदना पक्षपात रटवल तानापति कार्यालवलट इदिरिपत् करमिन ओन बिंदलीमट तन उत्साहयक संबंधेन मेवन विटात हेलिवी तिबेनवा श्रीलंकावे दमिल जनता विलक करगनमिन प्रचंड क्रिया सिदुवन बवटात साम्य हा संहिंद्याव कडवी अति बवटात बोरु साक्षी सह संख्यालेखन सकस करमिन एवा इदिरिपत् किरीमट एलटीटीई डायस्पोराव कटयुतु करन बवई वार्ता वन्ने श्रीलंकावट विरुद्धव सकसु पेत्समक तानापति कार्यालवलट इदिरिपत् किरीमटद ओउन कटयुतु करमिन पवतिन बवद संधान राज्य नोवन संविधान एलटीटीई डायस्पोराव हा बटहिर तानापति कार्याल एक्व सिदुकरन मेम वेडपिलिविलही देवंत पियवराक हेट जिनीवा मानव हिमिकम काउंसिले इदिरिपिटदी पेवत्वीमट नियमिताय यानो हेट दिनेदी जिनीवा नुवरदी देवंत उद्घोषणयक सूदानम तिबेनवा श्रीलंका युद्ध हमुदावट विरुद्धव क्रियामार्ग गैनीम यापनय दमिल जनतावगे निजबिम लेस नम किरीम उतुरेन हमुदा कंदूरीवत किरीम एलटीटीई त्रासवादी सिरकरुवान निदहस किरीम एक्सत जातिनगे संविधाने मेधिहत्वीमेन दमिल ईलम लबा गैनीम संधा जनमत विचारणयक पवत्वीमादी करुणु रसक मेहदी इदिरिपत कन बवई जिनीवा अप नियोजितयन संधान करान्ने एलटीटी डायस्पोरा सीएलओ का उपक्रम भावित करना आकार है कपिट दक्षिण लैबिन बटहिर तानापति कार्यालय दनुवत करबिन श्रीलंका भी मानिक हम खड़े होना है एवं संघ हिंदी आवक नैतिक भाव प्रकाश करबिन ओन मेम विरोधता रैली है पैतृम में कटित सुधारण को लेती है ओन विरोधता रैली काम तरह है पेत्समा की विपत्त की में क्रियावली लिए ली थी वे सदा सिंहल अंतवादी कोटा सुल सहयोग है ओन लबागे नहीं मेरा कटित युद्धात्म मीट वस्त्र गान के पेर श्रीलंका वेन पला आ स्विटरलैंड देशपाल ने रेकवाल ने पतन है प्रधान पुलिस परीक्षक निशांत सिल्वा एवं सुनांद देशप्रिय यानी देशद्रोही उपयोगी करगण ओम हर ශ්‍රීලංකිකයන්ගේ ව්‍යාජ අසන්ලේඛන ලබාගෙන බටහිර තානාපති කාර්යාලවලට ඉදපත් කිරීමේ කූට ව්‍යාපාරයක් මේ මොහොතන විට ශ්‍රීලංකාවේ ජිනීවා නුවරදී ඔවුන් කටයුතු කරමින් පවතින ශ්‍රී ලංකා ආරක්ෂක හමුදාව ඒ වගේම ශ්‍රී ලංකා රජය මානහිකම් රකින්න සංහිඳියාවට ගරු කරන රටක් බව ශ්‍රී ලංකිකයන් මේ මොහොතන විට ශ්‍රීලංකාවේ ජිනීවා නුවරේ සියලුම තානාපති කාර්යාලවලට ඒ වගේම ශ්‍රී ලංකාව සහයෝගය ලබා දුන් සියලුම රටවලට හේතු ගැනීමේ විශාල ක්‍රියාවලියක් මේ මොහොතන විට ශ්‍රීලංකාවේ ජිනීවා නුවරදී පැවැත්වෙමින් පවතින
एलटीटीई डायस्पोरावे मेम क्रियावांट विरुद्धव यूरोपे वेसेन रटट आदरे सुहसक रटविरुवन वेडसटहन रसक आरंभ कर तिबेनवा एयाटते एलटीटीई त्रस्तवादीन सिदुकल क्रूर गातन 250ක් पिलिबंद तोरतुरु एतुलत ग्रंथ्याक स्विट्जरलांते सियलु बटहिर तानापति कार्यालवलट बेदादीम सिदु केरुणा श्रीलंकिकयन गे जात्यंतर जनता संविधानयै एहि मूलिकत्वये गेन ऐत्ते මෙන්ම ඊශ්‍රායලයේ වාසය කරන ශ්‍රී ලාංකිකයෙකු වන ජනත් විමලටද වීඩියෝ තාක්ෂණය ඔස්සේ මානව හිමිකම් කවුන්සිලයේ ඇමතීමටද අවස්ථාව හිමි වුණා. We observed that the High Commissioner's report criticizing heavily on Sri Lanka by pointing out 6 factors. She sees those are emerging threat to reconciliations. We observe the selective bias, UNHRC while commenting on crimes and human rights violation from both parties. And the organizations that are directly and indirectly responsible for terrorist activities against innocent civilians. UNHRC resolution dissect the last battle against Tamil terrorists that happened in 2009, while showing the blind eye to crimes committed by LTT for nearly 3 decades. While there was no mention of accountability for terrorist activities against innocent civilians, nonetheless, it would be useful to highlight that Sri Lanka delivered most of the aspect of the agreement between former President Honorable Mahinda Rajapaksa and UN General Secretary Mr. Ban Ki-moon. Therefore, we expect from the international community to let the Sri Lanka to find innovative and pragmatic solution driven by the domestic context, safeguarding country's national interest, guided by the provisions of constitution and honoring the will of the citizen. ජිනීවාවල එහෙම සිද්ධ වෙද්දී ශ්‍රී ලංකාවත් මේ වෙනකොට ජිනීවා මානව හිමිකම් යෝජනාවලියත් එක්ක උණුසුම් වෙලා තියෙනවා. යහපාලන ආණ්ඩුව කාලේ හිටපු විදේශ ඇමති මංගල සමරවීර මහත්තයා යුද අපරාධ සිදු කළා කියලා පිළිගත් එකෙන් ජාත්‍යන්තර හමුවේ රට පාවා දුන්නා කියලා දැවැන්ත චෝදනාවක් තියෙනවා. ඒ තත්ත්වයත් එක්ක තමයි ජිනීවා ගැන පක්ෂ විපක්ෂ මතවාදත් පළවන්නේ. යහපාලන ආණ්ඩුව ගත්ත සමහර පියවරවල් හොඳ වෙන්න පුළුවන්. සමහර පියවල වල බලපෑම් තියෙන්න පුළුවන් මේකෙදි කරන්න ඕන දේ කරලා නැහැ ඒක තමයි ජාත්‍යන්තරයේ එක ගනුදෙනු කරනකොට රාජතාන්ත්‍රික පිළිවෙතක් අනුගමනය කරන්න ඕනේ එකට එක කරන්න බෑ ඒ නිසා රාජතාන්ත්‍රික පිළිවෙලක් අනුව සාකච්ඡා කරලා රටට හා ජනතාවට අවාසි නොවන පරිදි මේක සකස් කර ගැනීමේ වගකීම තියෙන්නේ ආණ්ඩුවේ නායකයන් කිසිම පැකලීකමෙන් තොර පහුගේ ආණ්ඩුව තේක යෝජනාව ගෙන අපු නිසා තමයි අපිට මේ සියල්ලටම වග කියන්න වෙලා තියෙන්නේ ඒගොල්ලෝ කියන කියන පදේට ආණ්ඩුවක් ඉන්නවා නම් ඒ යෝජනාවලට කැමති නම් ඒ යෝජනා ක්‍රියාත්මක කරගන්න කැමති නම් ඒ අය ඒ පැත්තේ ඉඳි. හැබැයි මේ ආණ්ඩුව 69 ලක්ෂයක් ජනතාව බලයට පත් කරේ ස්වාධීන රාජ්‍යයක් ඇරීට වැඩ කරන්න. ඒ නිසා අපේ ජනාධිපතිතුම අගමැතිතුමා අපේ රජේ මොනම හේතුවක් නිසාවත් රට පාවල දෙන කිසිම දෙයකට කටයුතු කරන්නේ නැහැ. 2015 ජනවාරි 8 වෙනිදා දැන් පස්සේ ඒ පාලනය කාලය තුලදී උදහාමුදාවේ සියලු නියෝජිතයන් ආරක්ෂා කිරීමට අපි පියවර ගත්තානේ අපි මේ විදුලි පුටියවත් බලාගෙන ශ්‍රී ලාංකික ත්‍රිවිධ හමුදාවත් ආරක්ෂා කරලා වසර 4.5ක් ඉදිරියට අරගෙන ගියා අපි ඒ අයට පෙන්눔 කරා ශ්‍රී ලාංකික නීති පද්ධතිය නිදහස් කියලා ජාත්‍යන්තර ආයතනවල අපේ රට මැදිහත් වීම සඳහා අවශ්‍ය රතු පාවඩ මේ පාලනයෙන් ඉලනවා එලලා ඉවරලා ආ අපි රට ගිල ගන්න එනවා අපි දේශ ප්‍රේමීත්වය අපි මේක රකින්න ඕන කියලා කෑ ගන්න පටන් ගන්නවා අතවනනවා ජාත්‍යන්තර සංවිධාන වලට අපේ රට වරෙන් කියලා. ඔය දේශපාලන සූදුව තමයි මේ ආණ්ඩු කරමින් තිබෙන්නේ. මේ අපි ගෙවන්නේ මේ අපිට වන්දි ගෙවන්න මේ විදිහට හිතේ තිගැස්මක් සහිතව මානව හිමිකම් කොමිසම දිහා අපිට බලාගෙන ඉන්න වෙලා තියෙන්නේ යහපාලන ආණ්ඩුව කරපු මහා අපරාධය නිසා. යහපාලන ආණ්ඩුවේ සජිත් ප්‍රේමදාසලගේ ආණ්ඩුවේ විදේශමති තමයි මංගල සමරවීර. මේ මංගල සමරවීර තමයි පිළිගත්තේ සයිඩ්ඩල් හුසෙන් කුමාරයා හදපු මේ රටේ රණවිරුවන්ට දඬුවම් කළ යුතුයි රණවිරුවන්ව වද බන්ධනයට පත් කළ යුතුයි කියන යුද අපරාධ සිදු වුණායයි කියන යෝජනාව පිළිගත්තේ වෙන කවුරුවත් නෙමෙයි සජිත් ප්‍රේමදාස මහත්තයාගේ ආණ්ඩුවේ ඒ කරපු අපරාධයට තමයි දැන් මේ ජාතියේ වන්දි ගෙවන්න වෙලා තියෙන්නේ යුගාන්තී විද්‍යාව මේ තරම් දියුණු කාලයක් වෙලත් මිත්‍යාව පස්සේ යන මිනිස්යන් නිසා සිද්ධ වෙන අමනුෂ්‍ය වැඩ ගැනත් අපිට අහන්න සිද්ධ වෙලා තියෙනවා මේ මිත්‍යාවේ දෝෂයක් නිසා මේගහවත්ත කඳුබුඩ ප්‍රදේශයේ වයස අවුරුදු 9ක දැරියකට ජීවිතය හිමි වෙලා ඔසහන් දැරියට අමනුෂ්‍ය දෝෂයක් තියෙනවා කියලා මව ඇයව දේවාලයකට අරන් ගෙහෙලා එතනදී ආරෝටියක් ආවයි කියන කාන්තාවක් මේ දැරියට අමානුෂික විදියට වේවැල් පහරවල් දීලා මේකෙන් මේ දැරියට ජීවිතයත් අහිමි වෙලා
අදාළ දේවාලය පවත්වාගෙන යන බව කියන කාන්තාව දැරියගේ සිරුරේ තෙල් වර්ගයක් ආලේප කර මේවැලකින් දරුණු ආකාරයෙන් පහර දී තිබෙනවා. එහිදී සිහිසුන් වූ දැරිය බියගම රෝහල වෙත ඇතුළත් කර ඇති අතර එම අවස්ථාව වන විටත් ඇය ජීවිතක්ෂයට පත්ව සිටි බවයි පොලිසිය ප්‍රකාශ කරන්නේ. මියගොස් ඇත්තේ දෙල්ගොඩ කඳුබුඩු ප්‍රදේශයේ පදිංචි ෆාතිමා රිෆා නැමැති වයස අවුරුදු 9ක දැරියක්. මෙම ශාන්ති කර්ම සිදු කර ඇත්තේ ලයිමා ෆලීඩා නැමැති කාන්තාවකුයි. එයා බේත් කරනවා කියලා ඔක්කොම ලාට ගානවා ළමයින්ට. ඊයේ කනෙක්ට අද ඊට පෙරේදා කනෙක්ට ගාව තියනවා. එයා දෙක මාසයකට කලින් ඉඳලා යක් වෙලා වණා කියලා කතන්දරයක් කතා කරගෙන ඔක්කොමට ගානවා යා. දැන් බොරුවට මොකද දන්නේ යාට. එක ඉඳලා ආය වෙනකට ගාලා තියනවා ළමයින්ට. මිගාවත් පොලිසිය සකකාර කාන්තාව සහ දැරියගේ මව අතරංගුඩගෙන තිබෙනවා. මහර වැඩ බලන මහේස්ත්‍රාත් වසන්ත රාමනායක මහතා පශ්චාත් මරණ පරීක්ෂණය සිදු කළා. සිද්ධිය සම්බන්ධයෙන් මේ වන විට පුළුල් පරීක්ෂණ ක්‍රියාත්මකයි. වෙන කවුරුත් දැකපුවා ඉන්නවද මේ සම්බන්ධයෙන්? මම මොනවද දැක්කේ මේ සම්බන්ධයෙන්? මේ සම්බන්ධව පෙරේදා ඉඳන්ම ගාගෙන ගාගෙන පෑතිස ගානවා තමයි තුන් දෙනෙක් හිටියා. දැක්කද ඔයා? ඇහුණ දැක්කා. අයියෝ ඇහෙනවා කට කට ඇහෙන්න. ඇවිල්ලා බැලුවද? ඇවිල්ලා බලන්න විදියට නෑ. සද්ද ඇහුණා. සද්ද ඇහුණා. ගාන්න එපා කියලා ඔයෝල් පාරවල් ගාලා දෙනවා. අයියෝ ඇන්ටි ගාන්න එපා කියලා සද්දවල් ඇහුණා මට. ආවා මම වැඩට ඇවිල්ලා ඊට පස්සේ මට ඉවස ගන්නම බෑ. අදාළ යාබද නිවසක කාන්තාව විසින් ඇයට තෙල් වලින් යම් ප්‍රතිකාරයක් ලබා දී තිබෙනවා. ඉන් පසුව අදාළ අමනුෂ්‍ය දෝෂය දුරුවීම සඳහා වේවැල් පහර ලබා දී ඇති බවට වාර්තා වී තිබෙනවා. එම වේවැල් පහර ලබා දීමෙන් අනතුරුව දැරිය සිහිසුන් තත්වයට පත්වීමෙන් අනතුරුව ඊයේ රාත්‍රී බියගම රෝහලට ඇතුළත් කිරීමේදී වෛද්‍යවරුන් පවසා තිබෙන්නේ ඇය මියගොස් ඇති බවට. දැරියට අදාළ ප්‍රතිකර්මය කළ බවට සඳහන් කළ ලයිමා පාලිඩා නැමැති කාන්තාවක් අත්අඩංගුවටගෙන තිබෙනවා. නව හැවිරිදි දැරියක් තාම ජීවිතය ආරම්භ කළ පමණයි ඇගේ ජීවිතය සම්පූර්ණයෙන්ම අහිමි වුණේ මෙවැනි මිත්‍යා මත විශ්වාසය තැබීමට යාම නිසා. ඒ නිසා මේ සම්බන්ධයෙන් විධිමත් විමර්ශනයක් පැවැත්වීමට ශ්‍රී ලංකා පොලිසිය තීරණය කර තිබෙනවා. ඒ අනුව ඉදිරි නීතිමය පියවර ගැනීමට බලාපොරොත්තු වෙනවා. මේ මිත්‍යා මතවලට රැවටිච්ච සමහර මිනිසුන්ගේ වැඩ නිසා අහිංසක ජීවිතවලින් තමයි වග කියන්න සිද්ධ වෙලා තියෙන්නේ. ඒක නිසා ඉතාමත්ම කනගාටුදායක තත්ත්වයක්. ඒ වගේම මම විශේෂයෙන්ම කියනවා දෙමව්පියන්ට දරුවෝ පිළිබඳව මීටත් වඩා සැලකිලිමත් වෙන්න ඕනේ. දරුවෙකුට අසනීපයක් ඇති වෙච්ච මොහොතක මිත්‍යා මතවල ඉන්නේ නැතුව ඒ අවශ්‍ය කරන වෛද්‍ය උපදෙස් ලබාගෙන ඒ වෛද්‍ය උපදෙස් මත ක්‍රියාත්මක වෙනවා නම් මෙවැනි දරුවන්ගේ ජීවිත අපට රැක ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේ සම්බන්ධව එවැනි මිත්‍යා වැඩ කරමින් ජීවිත එක්ක සෙල්ලම් කරන අයට නීතිය මං හිතන්නේ තදින් ක්‍රියාත්මක කළ යුතුයි. දෙමව්පියන්ගෙන් ඉල්ලා සිටිනවා මෙවැනි මිත්‍යා කටයුතු වලට රැවටෙන්න එපා, රැවටිලා අහිංසක ජීවිත විනාශ කරන්න ලෑස්ති වෙන්න එපා කියන පණිවිඩය විශේෂයෙන්ම ලබා දෙනවා. දරුවන්ගේ සෞඛ්‍ය ආරක්ෂාව තහවුරු කරමින් සාමාන්‍ය පෙළ විභාගයේ පැවැත්වීමට සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා කියලා අධ්‍යාපන ඇමති මහාචාර්ය ජී.එල්. පීරිස් මහත්තයා කියනවා. හෙට ආරම්භ වෙන අධ්‍යාපන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ දිවයිනපුරා මධ්‍යස්ථාන 4513 තුනකදී පවත්වන්න සියලු කටයුතු සූදානම් කරලායි තියෙන්නේ. අපොස සාමාන්‍ය පෙළ විභාගයේ හෙට සිට දසවනදා තෙක් පැවැත්වීමට නියමිතයි. දිවයිනපුරා අපේක්ෂකයින් 6,22,000ක් විභාගයට මුහුණ දීමට සූදානම්ින් සිටිනවා. සම්බන්ධීකරණ මධ්‍යස්ථාන 542ක්ද සූදානම් කර ඇති අතර COVID-19 ආසාදනයට ලක් වූ අපේක්ෂකයින් සඳහා සෑම දිස්ත්‍රික්කයකම විශේෂ මධ්‍යස්ථාන දෙක බැගින් ස්ථාපනය කර තිබෙනවා. අතිරේක විශේෂ විභාග මධ්‍යස්ථාන සූදානම් කර තැබීම වෙනුවෙන් පළාත් මට්ටමින් රුපියල් 1,500,000කට අධික මූල්‍ය ප්‍රතිපාදන ලබා දී ඇති බව අමාත්‍ය ජේල් පීරිස් මහතා සඳහන් කළා. මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන් ඇතුළු සෞඛ්‍ය බලධාරීන්ගේ උපදෙස් ලබා ගනිමින් සිසුන්ගේ පූර්ණ සෞඛ්‍ය ආරක්ෂාව තහවුරු කිරීම පියවරකින තිබෙනවා. විභාග කාල සීමාව තුළ ප්‍රවාහන කටයුතු ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන් දුම්රිය දෙපාර්තමේන්තුව සහ මාර්ගස්ථ මගී ප්‍රවාහන අධිකාරිය සමග සාකච්ඡා කිරීමටද අමාත්‍යවරයා කටයුතු කළා. කොතෙක් අභියෝග පැමිණියද දරුවන්ගේ අධ්‍යාපනයේ බාධාවකින් තොරව ඉදිරියට ගෙන යාම සඳහා පූර්ණ අවධානය යොමු කර ඇති බවයි අමාත්‍යවරයා පැවසුවේ. දරුවන්ගේ සෞඛ්‍යයට
ප්‍රමුඛ අවධානය යොමු කරමින් තමයි මේ සමස්ත වැඩපිළිවෙල අපි සකස් කරලා තිබෙන්නේ. දැන් හෙට ආරම්භ වන සාමාන්‍ය පෙළ විභාගයේ මාර්තු 10 වෙනිදා අවසානයි. අපි උපරිම උත්සාහය දරනවා මේ විභාගයේ ප්‍රතිඵල ජූනි මාසයේ වෙනකොට නිකුත් කිරීමට. හා ඉන්පසු ජූලි මාසයේ උසස් පෙළ පන්ති ආරම්භ කිරීම. මීට වඩා අමාරු වුණා එක අතකින් උසස් පෙළ විභාගයකට දවස් 22ක් ගියා. මේකට දවස් 9යි. හැබැයි ඒ විභාගයේ ප්‍රතිඵල අපි උපරිම උත්සාහය දරනවා අප්‍රේල් මාසයේ නිකුත් කිරීම. මේ අතර සාමාන්‍ය පෙළ විභාගයේ සම්බන්ධයෙන් විභාග කොමසාරිස් ජෙනරාල් සනත් පූජිත මහතාද මෙලෙස අදහස් පළ කළා. දෙවයිනේ සෑම් දේශිකයක්ම නියෝජනය වන පරිදි විශේෂ විභාග මධ්‍යස්ථානය 40කට ආසන්න ප්‍රමාණයක් සූදානම් කර තිබෙනවා COVID-19 ආසාදිත දරුවන් සඳහා විභාගයට පෙනී සිටීම. මේ වෙනුවට වාර්තා වෙනවා දෙවයිනේ දේශක කීපයකම COVID ආසාදිත දරුවන් 25 දෙනෙකු මෙම ආසාදිත දරුවන්ට විභාගයට පෙනීම සිටීම සඳහා අවශ්‍ය මූලික පහසු සාමාන්‍යපෙළ විභාගයේ පැවැත්වීම සඳහා හෙටන් කලාප අධ්‍යාපන කාර්යාලය යටතේ පාලනය වන පාසල්වල විසපී චහරණ කටයුතු කෙරෙන ආකාරය මෙලෙස දැක ගැනීමට ලැබුණා. කොරෝනා එන්නත් කරන වැඩසටහන සාර්ථකව ක්‍රියාත්මක වෙද්දී හුදකලා කරලා තිබුණු තැන් කිහිපයක්ම හුදකලාවෙන් නිදහස් කරන්න පියවර අරන් තියෙනවා. එවගේම ඊයේ දිනේදී කොරෝනා පොකුරට එක්වුණු අයගෙන් වැඩිම පිරිසක් වාර්තා වෙලා තියෙන්නේ රත්නපුර දිස්ත්‍රික්කයෙන්. තත්වය එහෙම තියෙද්දී කොරෝනාවට එරෙහි ඇස්ට්‍රාසෙනකා ඉන්නද බස් රථ රියදුරන්ට වගේම කොන්තස්තර වරුන්ටත් ඉතාමත් කඩිනමින් ලබා දෙන්න කටයුතු සූදානම් කරනවා කියලා දිලුම් අමරුකම රාජ්‍ය අමතිවරයා අද හෙළිදරව්වකුත් කළා. ගෙවුණු පැය 24 දී අපේ රටේ COVID-19 ආසාදිතයන් වැඩිම සංඛ්‍යාවක් වාර්තා වුණු දිස්ත්‍රික් බවට පත් උනේ රත්නපුර යාපනය සහ ගම්පහ කියන දිස්ත්‍රික්. ඒත් එක්කම PCR පරීක්ෂණ ධාරිතාව තවත් සාර්ථකව වැඩි කරමින් ඊයේ දවසේදී එම පරීක්ෂණ 12632ක් සිදු කරන්න අපේ සෞඛ්‍ය අංශ සමත් වුණා. අපි ලෝකයේ පැත්තට හැරුණොත් ලෝකයේ ගෙවුණු පැය 24 දී මේ කොරෝනා වෛරසයට ගොදුරු වුණු මිනිස් ජීවිත සංඛ්‍යාව 8000 ඉක්මවා ගියා. මෙතරතුරුත් එක්ක අපි අදත් සූදානම් අපේ රටේ වගේම ලෝකයේ කොරෝනාවේ අලුත්ම තත්ත්වය ඔබට අරගෙන එන්න. ඊයේ දිනේ හඳුනාගත් ආසාදිතයන් 460 දෙනාකින් 35 දෙනෙකුම විදේශගතව සිට මෙරටට පැමිණි පුද්ගලයන්. සෙසු 425 දෙනා දේශීය හඳුනාගත් පුද්ගලයන් බවයි COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය සඳහන් කළේ. වැඩිම ආසාදිතයන් පිරිසක් ඊයේ දිනේදී වාර්තා වුණේ රත්නපුර දිස්ත්‍රික්කයෙන්. එම සංඛ්‍යාව 62ක්. යාපනයේ දිස්ත්‍රික්කයෙන් ආසාදිතයන් 59 දෙනෙකු හා ගම්පහ දිස්ත්‍රික්කයෙන් 51 දෙනෙකු වාර්තා වුණා. අනිකුත් ආසාදිතයන් 253 දෙනා දිවයිනේ සෙසු දිස්ත්‍රික් වලින් වාර්තා වුණා. අද උදෑසන වන විට ශ්‍රී ලංකාව තුළ COVID-19 සමස්ත ආසාදිත සංඛ්‍යාව වාර්තා වුණේ 82890ක් ලෙසයි. රෝහල්වල සහ අතනමැදි ප්‍රතිකාර මධ්‍යස්ථානවල 4053 දෙනෙකු ප්‍රතිකාර ලබනවා. 78373 දෙනෙකු පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් තිබෙනවා. ත්‍රිවිධ හමුදාව මගින් පාලනය වන නිරෝධායන මධ්‍යස්ථාන 96ක පුද්ගලයන් 9667 දෙනෙකු නිරෝධායනයේ වෙමින් සිටිනවා. සංචරණ සීමා පනවා ඇති භගවන් තලාව චැපල්ටන් වතුයායේ තවත් 6 දෙනෙකු COVID-19 ආසාදිතයන් බවට හඳුනා ගැනුණා. එකම පවුලේ 3 දෙනෙකු ඒ අතර වෙනවා. මීට පෙර කොරෝනා ආසාදිනෙ වූ 16 දෙනෙකු එම වතුයායෙන් හඳුනා ගැනුණා. 400 දිනකට වැඩි පිරිසක් PCR පරීක්ෂණ සඳහා යොමු කර තිබෙනවා. COVID-19 ප්‍රතිශක්තිකන වැඩසටහන යටතේ පුද්ගලයන් 441976 දිනකට කොරෝනා එන්නත මෙවන විට ලබා දී තිබෙනවා. ඊයේ දිනේදී පුද්ගලයන් 35343 දිනකට එන්නත ලබා දුන්නා. ඉදිරි සති දෙක තුල ලංගම සහ පෞද්ගලික බස් රථ රියදුරන්ට සහ කොන්දොස්තරවරුන්ට COVID එන්නත ලබා දීමට බලාපොරොත්තු වන බව රාජ්‍ය මාත්‍ය දිලු මමනුග මහතා පවසනවා. මේ වෙනකොට අපි ඉල්ලුම් කරලා තියෙනවා අපේ ළංගම ඒ වගේම පෞද්ගලික බස් රථ රියදුරු කොන්දොස්තරවරුන්ට මේ එන්නත ලබා ගන්න. මාත් එක තාම ලබා ගත්තේ නැහැ. ඒ කට්ටියත් එක්ක මමම පළවෙනි එකෙන් ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා. පිට සති දෙකක් තුනක් ඇතුළත ඒක කරන්න පුළුවන්. කොළඹ මහනගර සභා සීමාව තුළ එන්නත් ලබා දීම අද දිනෙත් සිදු කෙරුණා. මරදාන ප්‍රජාශාලාවේදී සහ මාතෘ නිවාසයේදී එන්නත් කරන වැඩසටහන ක්‍රියාත්මක කෙරුණු අතර දහසකට වැඩි පිරිසකට එන්නත ලබා දුන් බවයි කොළඹ මහනගර සභාව සඳහන් කරන්නේ.
කොළඹ මහනගර සභාවේ මැද කොළඹ ප්‍රදේශයේ මාලිගාවත්ත මාලිගා කන්ද පංචිකාවත්ත සහ කොල්ලුපිටිය ආශ්‍රිතව ප්‍රදේශ ආවරණය වන පරිදි ඊයේ දින සහ අද දින මේ එන්නත්කරණය සිදු කරමින් පවතිනවා ඉදිරි දිනවලදී මැද කොළඹ කොට්ටාෂයේ විවිධ වූ ප්‍රදේශ ආශ්‍රිතව මරදාන සුදුවැල්ල කුණුපිටිය වැයකන්ද කොම්පඤ්ඤ වීදී ආදී වූ කොට්ටාෂ සියල්ල ආවරණය වන පරිදි දින වෙන්කර ප්‍රජාව දැනුවත් කර එන්නත්කරණය සිදු කිරීමට බලාපොරොත්තු වෙනවා මම ටිකක් බයෙන් හිටියේ වැක්සීන් එක ගන්න එක ගැන මේ කිසි ප්‍රශ්නයක් තිබුණ නැහැ හොඳට මේ අපි හිටියා මගත් මට දැන් වයස 59ක් එන්න එනවා මම බය නැතුව ඇවිල්ලා එන්නත් එක මම කරා මේ අතර මඩකල්පුව කාන්තන්කුඩි හුදෙකලා කර තිබූ ප්‍රදේශ කිහිපයක් හිට උදැසන 5 සිට නිදහස් කර තිබෙනවා ගෆූර් පාර මොහිනාර් මාර්ගය සින්නතෝන පාර සහ ටෙලිකොම් මාවතේ පළමු හරස් වීදිය යන ප්‍රදේශ හුදෙකලා බවින් නිදහස් කරන බව COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය පවසනවා ගත වූ පැය 24 තුළ ගෝලීය වශයෙන් කොරෝනා ආසාදිතයන් 387697 දෙනෙකු වාර්තා වුණා මරණ 8048ක් සිදු වෙති බව විදේශ වාර්තා සඳහන් කළා ඇමරිකාවෙන් ආසාදිතයන් 64320 දෙනෙකු හඳුනා ගනිතී වාර්තා වූ මරණ සංඛ්‍යාව 1554ක් බ්‍රසීලයෙන් ආසාදිතයන් 59438 දෙනෙකු සහ මරණ 1275ක් වාර්තා වුණා ඉන්දියාවෙන් හඳුනාගත් ආසාදිතයන්ගේ සංඛ්‍යාව 17346ක් 114 දෙනෙකු මිය ගොස් තිබෙනවා රුසියාවෙන් ආසාදිතයන් 11534 දෙනෙකු වාර්තා වෙති සිදු ඇති මරණ සංඛ්‍යාව 439ක් බ්‍රිතාන්‍යෙන් 7434 ක ආසාදිතයන් වාර්තා වෙද්දී මරණ 290ක් සිදුව තිබෙනවා දිනපතා ආසාදිතයන් වැඩි වෙද්දී පරාජිත මානසිකත්වයෙන් මිදිලා ආරක්ෂිතව ජීවත් වීමේ අභියෝගය තමයි දැන් අපි ඉස්සරහා තියෙන්නේ අපි ශ්‍රී ලාංකිකයෝ අපිට පුළුවන් අනිවාර්යයෙන්ම මේ අභියෝගය ඉතාම හොඳින් ජය ගන්න युगांति हेत्तव दशके कियन्ने अपे रटे गीत क्षेत्रे महा पेरलियक सिद्धोनु युगाक मे युगेदि बिहिवेच्च गायकेक दशक गणनावक पुरा पेरलि गणनावक करन्न मुल्वुना ओसहन एदा गीतलुवे पेरलियन सिद्ध करपु मे गायकया अद टिकक अमतक वेला तियेनवा अन्ने निसाम अपे गायन एल्लेकोड अमतक करन्न बेरी मे गायन शिल्पया होयागेन गिये ओहुगे अमतक नति मतक जलित रटटम मतक करला देन्नई හත්තෑව දශකයේදී වඩා ජනප්‍රියත්වයට පත්වුණු මේ ප්‍රවීණ ගායකයා පිළිබඳව අද කතා බහට ලක් වෙන්නේ බොහොම අඩුවෙන්. ඒ නිසාම තමයි අමතක නැති මතක තුලින් මේ ප්‍රවීණයා පිළිබඳව ඔබට කියන්නට අපි තීරණය කළේ. ඇයි නාවේ මාස වේලා ගීතය තුලින් එවකට බොහෝ සෙයින් ජනප්‍රියත්වයට පත්වුණු ඔහු රොම්ලස් පෙරේරා. ඇයි නාවේ මාස වේලා ගීතේ जयसूर्य आरक्षिके रोम्लस पेरेरा नम्मु ओहु उपत लभन्ने 1944 वसरे दिसंबर 18 वनदाई किरुलपन बौद्ध विद्यालयन सह देहिवल मध्य महाविद्यालयन अध्यापने हेदारु रोम्लस पेरेरा गीत गायनेट यमु वन्ने ओहु तुल කුඩා කාලයේ සිටම තිබූ යම් හැකියාවක් මුල් කර ගනිමින් ඒ කාලේ මම මුලින්ම කිව්වේ මේ මොයිදින් බෙක් මාස්ටර්ගේ සින්දු කිව්වා එහෙම කියාගෙන යන අතරතුරේ 1963 මම ගුවන් විදුලියට සම්බන්ධ වුණා කඩුවයේක මා පිටියට සම්බන්ධ වුණා සම්බන්ධ වෙලා 63 ඉඳලා 65 වෙනකන් මම ළමා පිටියේ ළමා ගීත ගායනා කළා නමුත් එක ගීතයක්වත් මට තනියෙන් ගායනා කරන්න හම්බුනේ නැහැ. ඉන්දර්මසේ 65 මම සරලගී පරීක්ෂණයකට සමත් වෙලා ඒකෙන් ඒ ශ්‍රේණිය ගායකයෙක් හැටියට සමාර්ථය ලැබුවා. රූපසිංහ මාස්ටර්, ඩබ්ලිව් ඩී අමරදේව, සුනිල් ශාන්ත ඒගොල්ලන් තමයි මාව ඉන්ටර්වයුව කළේ. 1970 अत्यावे दशके मम गीत देखक पटिगत कला ऐ नावे मासोला किन गीत मल पेत्तक पंहिंद किंग आदरे ले लिया किन गीत मैं गायना कला ए गीत मुलू लंकावे पुदुम विधि जनप्रिय ऐ नावे मासोला
ඈතින් ඇසෙන ඒ නැලවිලිගි අවිදු අඳුර දේ දුන්නේ පාට සිනිඳු හෙට ගැන නෑ ඉරිදා ඔබ හිරුසේ පෙනෙයි ඇතුළු ගීත රසක් ගායනා කළ ඔහු තමන් ගායනින් එක් වූ චිත්‍රපට ගීත පිළිබඳවද මෙහිදී සිහිපත් කළා මම මුලින්ම ඉඳුනිල කියන චිත්‍රපටියට මම ගීත ගායනා කළා ෂෙල්ටන් ප්‍රේමරත්න මියුසික් කළේ කවුද හරි කියන චිත්‍රපටියට මම ගීත ගායනා කළා කලියුග කාලයේ කියන චිත්‍රපටියට මම ගීත ගායනා කළා කවුද හරි කියන චිත්‍රපටියට සීටි ෆර්නාන්ඩු සමග මී වදේක ජීවිතයේ කියන ගීතත් මමයි පුංචි සොයිසයිද මම ගායනා කළේ මොහිදින් බෙක් මහතාගේ ගීතවලට වඩාත් ප්‍රිය කළ රොම්ලස් පෙරේරා සංගීත සම්දර්ශනවලදී බෙක් මාස්ටර්ගේ ගීත ගැයීම නිසා මුහුණ දුන් අක්‍රදබ්යන් පිළිබඳවද තම මතකය අවදි කළේ මෙලෙසයි මුළු කොළඹ හැමතැනම හරි ප්‍රසිද්ධයි මම මොහිදින් බෙක් සින්දු ගේනවා බෙක් මාස්ටර් එනකොට එයාගේ සින්දු හතරක් පහක් කියලා මම ගිහිල්ලා වාදක මණ්ඩලයට ගේනකොට මාස්ටර් මේ සින්දුව ගාන්න කියලා ඒක අර ආවලා කියලා ගියා කියලා ඉතින් ඒ වගේ හරි සිද්ධි වුණා එයා මාත් එක්ක ටිකක් අමනාපෙලත් හිටියා පස්සේ මං මගේම ගීත ගයනද මම පටන් ගත්තට පස්සේ අන්තිමට මොයිදින් බෙක් කියන මේ මහා ගාන්ධාරයාගේ අවසන් කටයුතු ඒ කියන්නේ ඒ කරන්නත් මට තමයි ගුවන්විදුලියෙන් බාර දුන්නේ සභාපති මම තමයි නිෂ්පාදනය කළේ එයාගේ අවසන් කටයුතු උත්සවයේ සිය ජීවන ගමන් මගේ 76 වන විය පසු කරමින් සිටින රොම්ලස් පෙරේරා නම් වූ මේ සුවිශේෂී ගායන ශිල්පියා අද වන විට හෝමාගම කිරිවත්තුඩුවේ පිහිටි තම නිවහනට වී ජීවිතයේ සැනසෙ සමය ගත කරනවා වසර ගණනාවක් ගායකයෙකු සහ නිවේදකයෙකු ලෙස මෙරට කලාවට ඉටු කළ මෙහෙවර වෙනුවෙන් රොම්ලස් පෙරේරා නම් වූ ඔබට ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලයේ ගෞරවය මෙලෙස පුද කරන්නෙමු මෙවැනි සුවිශේෂී පුත්කලින්ට ජීවයක් වන්නට ස්වාධීන රූපවාහිනී මාධ්‍යාලය හා බෙදහස් කලා සංධානය දෙපන්දවම සූදානම්ින් සිටිනවා අප සමග ඒ සඳහා එක්වන්න ප්‍රේක්ෂක ඔබත් කැමතිනම් අමතන්න ඒ සමගින් ස්වාධීන රූපවාහිනී ප්‍රධාන ප්‍රවෘත්ති අවසන් ජලිත් හම්බවෙමු රාත්‍රියේ 9:30ට